සුබ දවසක් හැමෝටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ අපේ ලක්විෂන් ඒකේ අපේ සිග්නල් ගෲප් එකත් එක්ක. මම අද පෙන්වන්න යන්නේ අද දවසේදී 2025 12:31 අපේ සිග්නල් ටිකට අදාළ ප්‍රොෆිට් එක. හැමදාම මේ විදිහට ඔයාලට සිග්නල් අපි දෙන ඒවාට ට්‍රේඩ් කරන්න පුළුවන්. සිග්නල් එක විතරක් නෙවෙයි අපි මෙතනින් දෙන්නේ. සිග්නල් එකත් එක්ක අපි දෙනවා ඔයාට ඉන්ඩිකේටර් එකක්. ඒ කියන්නේ චාට් එකත් එක්ක ඉන්ඩිකේටර් එකක් දෙනවා, සුපිරි ඉන්ඩිකේටර් එකක්. ඒකෙදි සම්පූර්ණ විස්තර ඔයාට මේ ට්‍රේඩ් එක ගන්න විදිය ඉඳන් සියලු දේ ඒකෙන් අපිට දැනගන්න පුළුවන්. ඔන්න අපිට අද ඇවිල්ලා තියෙන සිග්නල් ටික සිග්නල් 30ත් 40ත් අතර ප්‍රමාණයක් අද ඇවිල්ලා තියෙනවා. 30කට වඩා ඇවිල්ලා තියෙනවා. මේ හැම එකකින්ම අපිට ඔයාට ප්‍රොෆිට් කරන්න පුළුවන්. අපි බලමු dot dot USDT කියන එක. ඒක අදාළ කොහොමද අපිට ප්‍රොෆිට් එක තියෙන්නේ කියලා. ඩොට් කොයින් එක මේ තියෙන්නේ මෙතනින්. ඔන්න අද අපි මේ දීලා තියෙන සිග්නල් එක මෙන්න මේ වෙලාවෙන් දීලා තියෙන්නේ. ඒ දීලා තියෙන විදිහටම අපිට පෙන්වන්න පුළුවන් සිග්නල් එක එතනින් පහළට ඇවිල්ලා දැන් මේ තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙතන ඉඳන් මෙතනට පහළට ගේන් එකක් අරන් තියෙනවා. මේ පහළටම මේ හරියට එනකම් අපිට ප්‍රොෆිට් කරන්න පුළුවන් විදිහට තියෙනවා. ඒ වගේම තමයි අද අපි දිනන තවත් සිග්නල් එකක් තමයි අපි ඉස්සෙල්ලා පෙන්නුවේ. මෙතන තියෙනවා මානා කොයින් එක, M A N A USDT කියන කොයින් එක. මේ කොයින් එකත් අපි බලමු. අද තියෙන එකේ මෙන්න මේ ප්‍රොෆිට් එක නේද? මෙතන ඉඳන් මේ පහළට මේ ලයින් එක දක්වා අපිට දැනටත් කන්ටිනියු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් එකක්. මේ විදිහට අපි අද දුන්න සිග්නල් සියල්ලෙම ප්‍රොෆිට් ඔය විදිහට තියෙනවා. අපි ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් අපි මේ දීලා තියෙන සිග්නල් වලට අදාළව කොහොමද ප්‍රොෆිට් තියෙන්නේ කියලා. ඒ හැම එකක්ම ඔයාට දැනගන්න පුළුවන්. හරි. තවත් කොයින් එකක් තියෙනවා මේ ටික ගාගලා සෑන්ඩ් AXS. අපි බලමු මේ මැද එකකට ගිහලා AXS එක. AXS coin එක අපි ගොඩක් වැලියු කොයින් එකක් තියෙන්නේ. මේ ඒ විදිහටම තමයි අපේ චාට් එකේ විදිහට ගිහලා තියෙනවා. ඒ ආකාරයටම ප්‍රොෆිට් එකක් හම්බ වෙලා. මෙන්න මේ විදිහට අපිත් එක්ක එකතු වෙලා ප්‍රොෆිට් ගන්න කැමති නම් අපේ ලක්විෂන් අපේ ට්‍රේඩින් ඇකඩමි එකට එන්න ඇවිල්ලා ඔයාට පුළුවන් මේ විදිහට ට්‍රේඩ් කරන්න කොහොමද, ඒ වගේම පොඩි මුදලකින් කොහොමද අපි ඇකවුන්ට් එකක් අප් කරගන්නේ, ඔය සියලු දේවල් දැනගන්න අපිත් එක්ක එකතු වුණාට පස්සේ පුළුවන්. ඒ හින්දා අපි පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙන අපේ WhatsApp link එක, ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ඕන එකකින් ඔයාට පුළුවන් අපේ ගෲප් එක එක්ක සම්බන්ධ වෙන්න. හරි. Thank you හැමෝටම.